එහෙමද? ආ නිකන් පැපල හැදුනට පස්සේ මේ කොහොම තිබ්බේ නෑනේ. ඈ? මගේ නිකන් පැපල හැදුනට පස්සේ මට කොහොම තිබ්බේ නෑ. එහෙම පොඩි නෑ. මේ විහිලා ඇතිනේ. ඔය ඇති ඇති. ඊයේ මැදින් යන දෙයක් ගහන්නේ. ආ හරි දැන් තේරුණා. හරි හරි. ඇති ඇති පොඩ්ඩක්. ඊට පස්සේ මේ දෙක ගහනවා. ඔව්. මං හිතුවේ ඇගේ එක පැත්තක සාමාන්‍ය බිබිලි ඇවිල්ලා කියලා. මාදුරුව. අර ඉස්සර ඩොක්ටර් ක්වීන්ස් ආවනේ. එයාත් මෙතන තමයි. මෙතන ඉඳගෙන ඉන්නවා මං ගහනකම්. ගන්නකම්. ඊට පස්සේ ආ මේ දඩුව අඩුනේ. ඔව්. මේකට මේක බිම තියලා දාන්නේ. ඔව් දැන් යකඩ අයින් කරන්නේ. දන්නවද ක්වින්ටස් මහත්තයා? ක්වින්ටස් කියන්නේ වැල්ලව බේත් දෙන්නේ. අපේ තාත්තා දන්නේ නැති මං දන්නවා. ක්වින්ටස් දැන් වැල්ලව හොඳට මුල් කරනවද? නෑ. ඔය එක පැත්තක් අර පැත්ත ගලවන්න. ප්‍රයිවට් එකක්. ඔව් කුරුණෑගල MOH එක වෙන DM. දන්නවා මං දන්නේ නෑ හැබැයි මං ඔය ඩොක්ටර්ලා ගැනම දන්නේ නෑ නේ ඉස්සර. තාත්තා වයසේ භාගය තමයි. එනත් ගලවනවා. මේ පැත්ත බුරු කරන්න. තාත්තා දැන් පෙන්ෂන් ගන්න. මේ පැත්ත බුරු කරනවා. ඔව්. අරයත් දැන් එහෙම. හොඳට බුස්සන ගලවනවා නෑනේ. මෙතන ගලවන්නේ නෑ හකට. දැන් මේ මේද? ආන් හරි. සෑම ඉඳලා කීයක් විතර යනවද? 200. මේ පාට මේ හරියද ගන්නේ? ආ ඔව් ඔව්. ඊට වැඩි වෙන්න බෑ. 300ටවත් දෙන්න. කනේ ගාන විකුණන්න. 1500ද නෑ. දැන් ඇනේ දානවා නේ. හ්ම්. සර්ට ලාභයක් ලැබෙන්නේ කීයක ඔව් විතරද? නේ. නේද? හරි ඉතින් ඒත් ඉතින් ෆැමිලි එක ලාභයක් ලැබෙන්නේ කීයක විතරද? මෙහෙම කරලා දාන්නේ නේ. ඕනේ. ඕනේ. පහකට ඉතින් 1000ක් හම්බ වෙනවනේ ඉතින්. පහකට 1000ක් හම්බුණාට ආයෙත් මේ ලී කැලි යකඩ කැලි ගන්න ගියාම ඒකෙන් රුපියල් 800ක් විතර යනවනේ. බීරටු. ඒ අනිත් පැත්තත් තියෙනවා දෙන්නකෝ. හරි. පොල් ගස් නගින්න. හරි. එතකොට නෑ, ඉතින් නෑ. හදාගන්න. අපේ ගෙදරත් තියෙනවා ඉරුටු මිටි ගොඩක්. එනේ මේ මොකද? ආ අපි ඉතින් නිකන් ඉතින් ඔබ කරලා තියෙනවා. සුදු පාට පැත්ත යටට. ඉරටු. නැත්තම් පොට ඉරටු කැපෙනවා. ඉරුටු ගාලා තියෙනවා හට් එකේ. අර වලි දාගන්න. හරි දැන් අපෙත් ඔය පාට දැන් අර මේ යතුරු අරන් හිර කරන්න ගහන්න. හරි ඉර කරලා ඉවරලා දාලා තින්නේ. ඔව්. බාගෙට හිර කරන්නේ. අපි ලොකු වෙලා මෙහෙ රස්සාවකට එනවා. උඩින් දාන්න උඩින්. ඈ උඩින් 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 උඩින්. ආ. පිස ප්ලාස්ටික් ඉදල් කර්මාන්තයක් පටන් ගන්නවා ඔයගොල්ලෝ. වැඩක් නෑ. ඒතර ප්ලාස්ටික් ඉදල් දැන් යනවා සාමාන්‍යයෙන්. ඈ ඈ ඈ ඈ ඈ උඩට තව උඩින් දාන්න. අන්න හරි වැඩේනේ. අර බුදු බන්දේ හැම දෙන්නේ. ආ හරි. මොකටද? අර මෙලෝඩිකාවක් දාලා පොඩ්ඩක් කියලා දෙන්න. ඈ? දැන් කොහොමද කරන්නේ? අනිත දන්නවද මෙලෝඩිකා ගන්න? දැන් මෙයා දන්නා. නෑ නෑ කමක් නෑ. මං හොඳ ගුරුවරයෙක් නෙමෙයි නේ වුණා. නෑ. මේක හොල්ලන්න එපා. මේ පැත්ත. ඔව් අරකට හිර කරන්න. තව මේක හොඳට දාලා මට යන්න. අල්ල ගන්න. අපි යන්න දුක් ගන්නවා බලන්න මෙලෝඩිකාව. අනේ. දැන් ඊට ගන්න. ඈ? ඊට ගන්න දැන්. ඊට ගන්න අල්ලන්නකෝ. අර වීඩියෝද? ඔව්. හිටගෙන ඔව් ගන්න උඩට දැන්. කො මේක? ආ හරි. දැන් මේක දෙපැත්තෙන් අල්ලන්න ගහන්න බිම. මෙහෙම? ඔව්. මෙහෙම? ඔව් හයියෙන් බහින්න ගන්න. කමක් නැද්ද? දැන් නවත්තලා. දැන් මෙහෙම කරන්න. රූස් ගාලා දෙන්න. ආ. තව ටිකක් ගන්න. කමක් විහිදුණාද හොඳට? නෑ නෑ. මදි නේ? ආ ඇති ඇති. දැන් පොල් හිර කරන්න ඇන දෙක. ඒ මං කීයක් කරා? හොඳට හිර කරන්න. මෙලෝඩිකා. මම බලන්න. අනේ මටත් යන්න ඕනේ. ඉන්න තියෙන කොළ ඇනේ උඩින් ගන්න. ආ තව හිර කරන්න එපා. ඈ? හුඟක් හිර කරන්න. ඔව් හොඳට හිර කරන්න. නැත්නම් විහිදෙනවා මදි වෙනවනේ. සයිකලේ කිව්වෙ මේ. මේ කිව්වනම් හරිනේ. මං දන්නේ ඉතින් තාත්තා ඉතින් දුන්නේ බෙරොඩි සයිකල් එකෙන් දාන්න. නෑ. මං දන්නේ නෑ. ඉඳලා හදනවනේ දැන්. හරි හරි ඔය කැමරා එක හරි සරලනේ. හරි. ආ දැන් යකඩේ අරන් තියලා ගන්න. කොහෙද මේක උඩ? යකඩ මේක උඩද? ඔව්. ඔය යකඩේ යටි. අරගෙන ඔව් යටින් තියලා මේ මෙතන පොඩ්ඩක් ගහන්න. මෙතන. මොකෙන්ද ගහන්නේ? මේකේ. නෑ නෑ යකඩ පිටින්. මේකේ. මේ ඔය මෙතන? ඔව් ලී කැමරා නෑ මිට යටනේ තියෙන්නේ. ඔව්. බංකු යට ඔව්. මිට උඩට ගන්න. ඔව් මෙහෙම තියලා. නෑ නෑ ඉඳ ගන්න එපා ඒකට. ඉඳ ගන්න. පැත්තකට තියාගන්න හුරුප. හරි. දැන් ඔව්. අර බංකුවේ ඉඳ ගන්න. ආ කමක් නෑ ඕනේ නෑ කමක් නෑ. මෙහාට ගහන්න. ආ. ආන් දැන් ගහන්න තද කරන්න. මෙතන? ඔව්. කමක් නැද්ද? කැඩේද? නෑ නෑ කැඩෙන්නේ නෑ. මෙහෙම? හොඳට ගහන්න අයියේ. දෙකටම ගහන්න. ආ මෙහෙම. ආ දැන් ඊට ආයි. ඉතින් බොන්නේ. ගේම් එකක් තියෙන්නේ නේද? හ්ම්. විනාඩි 4යි යන්නේ ඉතින් හදන්න. ඒ සියදර ලී කපා ගන්න කොහෙන්ද ඔය ලී? ඉතින් මෝලේ. නෑ යකඩ කෑලි ගන්න කොහොමද? යකඩ කෑලි. හ්ම්. මෙහෙම කරන. ආ ඇති. ඒකලා ආය ගහනවා. ඇද්ද ඉතල? දැන් ඔන්න විහිදලා ඇති. ඇද්ද? ඇති. ඉතල නෑ ෂුවර්ද? හ්ම් ඔව් ඔව්. ඈ? ඔව්. කම්පැරිසන්. දැන් තහඩු නේ? දැන් යකඩේ අයින් කරනවා. ඇන ටික මදි ආන් අර නිල් පාට කවරෙන් ගන්න පැන කියපියා. මේකේ. ඔය කැමරාව හරියට අල්ලන්න. ඔව්. ඇන ටිකක් ගේන්න ඕනේ දැන් ඒක. අන අරගෙන ඕක හොල්ල හොල්ල යන්න එපා හරියට අල්ලන්න. හරි. ඒක තියාගන්න. ඔව්. තියාගෙන දැන් යකඩේ අයින් කරන්න. අයින් කරලා මේවට ගහන්න තමයි එහෙමද? ඕක හරියට අල්ලන්න. ඔව්. මේක නේද නේ? ආ දැන් හරි. දැන් මේකටද ගහන්නේ? නෑ නෑ ඒකට ගහන්න නෑ මේක හරවන්න ඕන. මේ අතට. හරවලා මේක අරගෙන යටින් තියෙනවා. හ්ම්. යටින් තියලා මේවා දෙකක් ගන්න අර බංකුවේ ඉඳ ගන්න. නැතුව ගන්න බෑ. බංකුව කුෂන් එකක් තිබුණා මේ උන් කාලා. මේ දෙකක් ගන්න එහෙමද? ඔව් දෙකක් ගන්න. අරගෙන කැපෙයි. ආ ඔකත් නවා ගන්න ඒ වගේ. ඈ තින්ත නැති පැත්ත. නෑ. හ්ම්. රයිට්. නමද? ආ. ආ පොඩ්ඩක් තද කෙරුවා දැන් තියන්න දෙපැත්තට. මෙහෙම. ඔව්. හ්ම්. තව තද කරන්න හොඳ. තද කරලා අල්ල ගන්න. හ්ම්. දැන් ලී උඩ නේ තියෙන්නේ ඒක. ඈ? දැන් ලී උඩින් තියන්න. ඒ ආ. ආ. දැන් පොඩි දිනක බුරලා තිබ්බොත් එහෙම මේක ඇකිලෙනව නේද? ඔව් දැන් ඇණයක් අරන් ගහන්න ඕක තද කරගෙන. හරි හරි. ඒක බුරලා තිබ්බොත් මේ ඉර ටික ආයේ මේ ඇකිලෙනවා නේද? ඒක තමයි අමාරුම කාර්යය. ඈ? වැදුනද? හරි ඊට පස්සේ හදේ තදේට ගහන්න හයියෙන්. ආ දැන් ඉතින් ගහන්න එන ටක්. ඒ යටට ගහන්නේ නෑ එහා පැත්තට ගහන්නේ නේද? ඒ පැත්තෙන් ගහන්නේ නෑ. දැන් එහා පැත්තෙත් මේ ජොයින්ට් එකක් තියෙනවනේ. නෑ නෑ ඒක නවනවා. ආ ඒකට වැදිලාද? ආ ඈ ආ ඒකටත් වදින්නම ගහනවද? ඔව් ඒක පසා වෙන ගහන්න ඕන. ගහන්න තව? ඔව්. ඔව්. ආ. දැන් ගහන්න එන ටික ඔක්කොම. නටක් ගහන්න. මෙහෙටත් ගහන්න මෙතනට ගහන්න එක. නෑ අතෙන් ඉඳන් පටන් ගන්න. මේ එක ආ, ඒ. කීයක් විතර ගහනවද? එන දෙපැත්තට අටක් ගහන්න. දැන් මෙච්චර ගහනවද? ඔව්. නෑ දෙපැත්තට අටක් නෙමෙයි නේ. තාත්තා අර ළමයාට ගිහිල්ලා කියලා දෙන්න. සේරම නමයක් ගහනවා. හරි. ආ, එහෙම. තාත්තා දැන් ඊට පස්සේ ගිහිල්ලා අර ළමයාට කියලා දෙන්න ඉල්ලහස්තලේ.. නෑ ළමයා මහතට ඉගෙන ගන්නවා හැබැයි. මිනිකේ මගේ හිසේ එහෙම. විශේෂයෙන් ඒවා තමයි. අර අමරදේව සින්දුවක් ගැන ප්‍රශ්න නෑ. ඒ වලින් විතර නේද? මොකෝ හරියට අල්ලගන්න කැමරාව. ඔව්. ආ පොඩ්ඩක් ඉන්න. නෑ. ඇද්ද? ඇති. මං පොඩි රිටු කෑල්ලක් ගන්නම් මෙතන. දැන් අනිත් පැත්ත හරවන්න බලන්න. එහෙම කපා වෙලා මදි. හ්ම්. හ්ම්. මොකද ඉතින් කරන්නේ? ආ එන කපා වෙලා නෑ. නෑ.